සුබම සුබ දවසක් වේවා ඔයාට. අපේ ලංකාවේ කෘතීන් තහනමට ලක් වෙනවා. ඒ කියන්නේ රජ කාලේ ඉඳන් අපේ සාහිත්‍ය කෘති තහනමට ලක් වෙලා තියෙනවා. තහනමට ලක් වූ අපේ සාහිත්‍ය කෘති අධිකරණයක් මගේ නිල වශයෙන් වාරණයට ලක් වුණු පොත් වගේ. නිල නෝන වශයෙන් වාරණයට ලක් වූ සාහිත්‍ය ග්‍රන්ථත් තියෙනවා. එහෙනම් ඉතින් අපි මෙන්න මේ කාරණා ගැන කතා කරමු. දැන් ඉතින් පළවෙනි සිංහල නවකතාව කුමක්ද කියලා බහුතරයක් දෙනා කියන්නේ සයිමන් සිල්වා රචනා කරපු මීනා නවකතාව කියලා. නමුත් මහාචාර්ය ආර්ය රාජකරුණ මහත්මයා 1972 ප්‍රකාශයට පත් කර සිංහල නවකතාවේ ආරම්භය පර්යේෂණ ග්‍රන්ථයක් රචනා කරනවා. මෙන්න මේ පර්යේෂණ ග්‍රන්ථයට අනුව සිංහල ප්‍රථම නවකතාව සයිමන් සිල්වාගේ මීන නවකතාව නෙමෙයි. එහෙනම් ඉතින් මොකද්ද මේ ග්‍රන්ථයට අනුව ප්‍රථම සිංහල නවකතාව? ඒ තමා අයිසෙක් ද සිල්වා රචනා කරපු වාසනාවන්ත සහ කාලකන්ණි පවුල් කියන ප්‍රබන්ධය. මේ පොතටම තමා වාසනාවන්ත පවුල සහ කාලකන්ණි පවුල කියන්නේ. මෙන්න මේ සිංහලයේ මුල්ම නවකතාව ගැන අපි කතා කරමු. මේ ග්‍රන්ථවල හා සම්බන්ධ ප්‍රකාශවල පරස්පරතා මොනවද? ඔය වෙනකොට පුවත්පත් මගින් පළ වුණු කතා තමා පසුව ග්‍රන්ථ විදිහට එළි දැක්වන්නේ. ඒ වගේම තමා වාසනාවන්ත සහ කාලකන්ණි පවුල් කියන මේ ප්‍රබන්ධය වන් මල්දම් කියලා පුවත්පතක 1866 ඉඳන් 1883 වසර වෙනකන් මෙන්න මේ සංග්‍රහයේ පළවෙනි. ඊට පස්සේ ඒ ප්‍රබන්ධය 1988 වර්ෂයේදී පොතක් ලෙස ප්‍රකාශයට පත් වෙනවා. ඒ විතර නෙමෙයි, පියදාස සිරිසේන 1906 වසරේ ලියපු කෘතියක් විදිහට ජයතිස්ස සහ රොසලි කියන ප්‍රබන්ධය ප්‍රකාශයට පත් වීමට පෙර 1904 වර්ෂයේදී දෙසැම්බර් මාසයේ ඉඳන් සඳරස පුවත්පතේ කොටස් විදිහට පළ වෙනවා. ඊට පස්සේ ඉතින් සයිමන් සිල්වාගේ මීනා කෘතිය ප්‍රකාශයට පත් කරන්නේ 1905 වර්ෂයේදී. දැන් ඉතින් මෙහෙම බලනකොට සයිමන් සිල්වාගේ මීනා කෘතියට පෙර ලංකාවේ නවකතා දෙකක් පළ වුණා කියලා ඔයාලට තේරෙනවානේ. මෙතන විශේෂත්වය වෙන්නේ ජයතිස්ස රොසලි වාසනාවන්ත සහ කාලකන්ණි පවුල. මේවා නවකතා නිර්ණායකයට ගන්න බැරි කෘති විදිහටත්. මෙතනින් ඉතුරු වෙන මීනා කෘතිය තමා නවකතාවේ තියෙන නිර්ණායකයන්ට ගැළපෙන කෘතිය වෙන්නේ. හැබැයි ඉතින් කොහොම වුණත් මහාචාර්ය ආර්ය රාජකරුණ කියන්නේ මීන නවකතාව ලංකාවේ ප්‍රථම නවකතාව ලෙස හැඳින්වීම වැරදි කියලා. අපි මේ පිළිබඳව කතා කරේ මේ ගැන වාද විවාද කරන්න නෙමෙයි. අපි කතා කරන්න ඕනේ ප්‍රථමයෙන්ම වාරණයට ලක් වූ සිංහල සාහිත්‍ය කෘතිය මොකක්ද කියන මතය ගැන. දැන් ඉතින් සිංහල කෘති වාරණ ඉතිහාසය ගැන අපි කතා කරමුකෝ. මේ කාරණාවත් මතභේදාත්මකයි. වාරණයට ලක් වූ සිංහල කෘති ටෙනිසන් පෙරේරාගේ 1967 වසරේ රචනා කර දැතිරෝදෙන් උපන් බුදුන් කියන කෘතිය කියලා තමා බොහෝ අය කියන්නේ ලංකාවේ ප්‍රථමයෙන්ට වාරණය වූ සිංහල කෘතිය කියලා. ලංකාවේ රජ විසින් නීත්‍යානුකූලව තහනමට ලක් කරපු කෘතියක් තමා මේක. දැතිරෝදෙන් උපන් බුදුන් කියන කෘතියට අමතරව නීත්‍යානුකූලව තහනමට ලක් නොකර හැබැයි තහනම් කළ යුතුයයි යෝජනා කළ පාර්ලිමේන්තුවේ හැන්සාඩ් ගත වුන් තොග පිටින් පුළුස්සල දැමු සිංහල සාහිත්‍ය කෘති තියෙනවා. ඒ 1960 වර්ෂයේදී ප්‍රකාශයට පත් කරා ගුණදාස අමරසේකර මහත්මයා යළි උපන්නෙමි කියලා කෘතිය. දැන් ඉතින් මෙන්න මේ වාරණ ඉතිහාසෙ මේ කාරණාව තියෙද්දිත් අපේ රජ කාලෙත් සිංහල කෘති වාරණය වෙලා තියෙනවා. ඒ තමා ගෝඨාභය කියලා රජතුමා. ලංකාවේ රාජ්‍ය පාලනය කරනවානේ ක්‍රිස්තු වර්ෂ 249-262 වගේ කාලේ. ගෝඨාභය රජතුමා වර්තමානයේ අරගල හමුවේ ලංකාවෙන් පලා ගිය ජනාධිපති ගෝඨාභය මහත්මයා ගැන නෙමෙයි මේ කතා කරන්නේ, ක්‍රිස්තු වර්ෂ 249 අපේ රටේ පාලනය කර ගෝඨාභය රජතුමා ගැන. ගෝඨාභය රජතුමා වෛතුල්‍ය පිටකය මෙන්න මේ කෘතිය. මේක පුස්කොළ පොතක් හැටියට නිකුත් වුණු කෘතිය. ඒ කෘතිය වාරණයට ලක් කරලා තියෙනවා. වෛතුල්‍ය පිටකය නිර්මාණය කරලා තියෙන්නේ අස්ගිරි පාර්ශවේ. හැබැයි ඉතින් මේක සත්‍ය බුදුදහම නෙමෙයි කියලා. මහා විහාර පාර්ශවෙන් ගෝඨාභය රජු වෙත පැමිණිල්ලක් ඉදිරිපත් කරනවා. මේ ගැන හොයන්න කපිල කියන ඇමතිවරයෙක්ට ගෝඨාභය රජතුමා බාර දෙනවා. කපිල කියන පුද්ගලයා සර්ව ශාස්ත්‍ර රෙක් කියලා තමා හඳුන්වන්නේ. ඊට පස්සෙ තින් ගෝඨාභය රජතුමාගේ අණ පරිදි කපිල කියන අමාත්‍යවරයාගේ අණ පරිදි තූපාරාමයේ මිරිසවැටිය වෙස්සගිරිය චේතියකර සහ ඉස්සර සමනාරාමයේ කියන පංච විහාරවාසී නායක භික්ෂූන් වහන්සේලාගේ සමන්විත කමිටුවක් පිහිටුවලා වෛතුල්‍ය පිටකේ තියෙන තොරතුරු විමසලා මහා වංශය භික්ෂූන් වහන්සේලාගේ ඒක මතික තීරණය වුණේ වෛතුල්‍ය පිටකේ කියන්නේ සැබෑ බුදු දහම නොවන බව.
එන්නේ හින්දා ගෝඨාභය රජතුමාගේ නියමින් වෛතුල්‍ය පිටකයේ අයත් සියලුම පුස්කොළ ග්‍රන්ථ පුළුස්සා දාලා තියෙනවා. එතනින් රජතුමා නවතින්නේ නැහැ. වෛතුල්‍ය පිටකයේ අන්තර්ගත ධර්මයේ ප්‍රචාරය කරපු භික්ෂූන් වහන්සේලා 69ක් ඇඟේ හන්වඩු ගහලා අපේ රටින් පිටවහල් කළාත් තියෙනවා. හැබැයි ඉතින් මෙන්න මේ කාලේ වෙනකොට මහා විහාර පාර්ශවයේ බොහොම බලගතුයි. අපේ ලංකාවේ තහනමට ලක් වූ ග්‍රන්ථ ගැන කතා කරනකොට ප්‍රසිද්ධියම පිලිසූ පොත් තියෙනවා. දැන් ඉතින් අපි කිව්වනේ ගෝඨාභය රජතුමාගේ අනේ අපේ රටේ ලිය වූ ග්‍රන්ථයක් පුළුස්සා දැමුවා කියලා. මෙන්න මේ ආභාෂය තෙවුණුවරටත් අපේ ලංකාවේ ක්‍රියාත්මක වෙනවා. ඒ තමා ගුණදාස අමරසේකර මහත්මයා රචනා කරන යලි උපන්නෙමි කියලා ග්‍රන්ථය. මේකට කොච්චර විරෝධයක් පැන නැගුණද කියනවනම් KMP රාජරත්න කියන මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවේ ඇතුළෙදී යලි උපන්නෙමු කියන කෘතිය පුළුස්සා දමන්න අවසර ඉල්ලනවා. මේ මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවෙන් අවසර ඉල්ලනකොටත් යාලි උපන්නෙම කියන කෘතිය ගාල්ල පුරහල භූමියේදී පිටපත් ගණනාවක්ම විනාශ කළා තිබුණ කාලෙක යාලි උපන්නෙම කෘතිය 1960 මාර්තු මාසයේ තමා මුල් පිටපත නිකුත් වෙන්නේ. ඒ කෘතිය කොච්චර මිනිස්සු අතරට ගියාද කියනවනම් ඒ වසරේ දෙසැම්බර් මාසයේ දෙවන මුද්‍රණයත් නිකුත් වෙනවා. යාලි උපන්නෙම කෘතියට පැන නැගුණු විරෝධය 1960 දෙසැම්බර් මාසයේදී එකවරම රහස් පොලිසියේ උසස් නිලධාරියෙක් වුණු අම්බල වාහනර් කියන පුද්ගලයා යාලි උපන්නෙම කෘතියේ පිටපතක්. එවකට අලුත් කඩේ අධිකරණයේ සේවය කරපු ඉන්ද්‍රපාල වීරසිංහ කියලා තෝල්කවරට ලබා දෙනවා. ඒ කෘතිය අසභ්‍ය කරුණු තියෙනවා නම් හොයලා බලලා එන්නේ අසභ්‍ය කරුණු තියෙන කොටස ඉංග්‍රීසියට පරිවර්තනය කරලා දෙන්න කියලා. මෙන්න මේ හින්දා පොලිසිය උසස් නිලධාරියෙක් වුණු අම්බල වානර් කියන පුද්ගලයා කියලා තියෙන්නේ යලි උපන්නෙම කෘතියට නඩු පැවරීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා කියලා. කෘතිය බාර ගන්නවානේ තෝල්කවරයා ඉන්ද්‍රපාල සතියක් යන්න කලින් යලි උපන්නෙම කෘතියේ අන්තර්ගත අසභ්‍යය හැඳින්වෙන තැන් ඉංග්‍රීසි භාෂාවට පරිවර්තනය කරලා පොලිස් නිලධාරී අම්බල වාන රතට දෙනවා. හැබැයි ඉතින් අද දක්වා යලි උපන්නෙම කෘතියට නඩු ගොනු කළා නැහැ. නඩු දැමීමේ පරක්කුව අදිසි හස්තයක් විසින් වළැක්වුවා කියලා අම්බල වානර් ඉන්ද්‍රපාල වීරසිංහ තෝල්කවරයාට කියලා තියෙනවා. දැන් ඉතින් කෘතිය පිලිස්සුවාට වඩා ඛේදනීය තත්ත්වේ කියන්නේ කෘතිය රචනා කරපු ගුණදාස අමරසේකර මහත්මයාම යාලි උපන්නෙමි කෘතිය අදම නවකතාවක් කියලා නම් කරන. මේ වෙනකොට ඒ කෘතිය මුද්‍රණය නොකරන්න කතුවරුන් තීරණය කළා තියෙනවා. හැබැයි ඉතින් මහාචාර්ය සුනන්ද මහේන්ද්‍ර පවා ඒ කෘතිය ඉතාමත් වටින කෘතියක් කියලා හඳුන්වලා තියෙනවා. වටත් පුළුවන් නම් මේ කෘති හොයාගෙන කියවන්න. දේශපාලනය මෙන්න මේ විදිහට හැසිරෙනකොට ලංකාවේ තහනම් වන තවත් පොතක් තියෙනවා. ඒක තමයි වනකතා. වනකතා කියන්නේ පොත් පෙළ. මේ ගැටලුව ඇති වෙන්නේ වනකතා පොත් පෙළේ තියෙන මිතුරන් කෙටවීම කියන පොත. ඒ පොත තමයි වාර්ණයට ලක් වෙන්නේ. වනකතා පොත පංචතන්ත්‍රය ඇසුරින් රචනා කරන්නේ හික්කඩුවේ පඤ්ඤාරාම හාමුදුරුවන් වහන්සේ. වනකතා පොත් පෙළේ මිතුරන් කෙටවීම කියන පොතේ මෙන්න මේ විදිහට කවියක් තියෙනවා. අපායට යන්න ඕනෑ නන් උඹට කරපම් මහ ඇමතිකම් එක දවසකට නැතිනම් පන්සලක දේවාලයක සිට අධිපතිකම කරපන් තුන් දවසකට. දැන් ඉතින් ඔයාටම තේරෙනවානේ ඇයි මේ ග්‍රන්ථය තහනමට ලක්ුණේ කියලා. ඒ කාලේ අගමැති වෙලා හිටියේ DS සේනානායක මහත්මයා. මොහුට කරපු අපහාසයක් කියලා හිතලා තමයි රජයෙන් වනකතා පොත් පෙළ තහනමට ලක් වෙන්නේ. වනකතා පොත් පෙළේ දෙවනි පොත තමයි මිතුරන්ගේ අගේ. මේ පොත තහනමට ලක් වුණා විතරක් නෙමේ පුළුස්සලා දාන්න තාණ්ඩුව තීරණය කරනවා. ඊට පස්සේ බණ්ඩාරනායක රජෙන් තමයි මෙන්න මේ පොත තහනමෙන් ඉවත් කරන්නේ. මේ කරුණු කාරණා වලට අමතරව ලංකාවේ නිල වශයෙන් නැත්නම් නිල නොවන වශයෙන් තහනමට ලක් වූ වාරණ ලක් වූ සාහිත්‍ය කෘති කිහිපයක්ම ඒ ගැනත් අපි ඉදිරියේදී කතා කරනවා. මේ කරුණු කාරණා අපට ජයසිරි හලවත්ත මහත්මයාගෙන් ලබාගත් කරුණු කාරණා. ඔයාට හැකිනම් මේ ග්‍රන්ථ හොයාගෙන කියන්නකෝ. මොකද මේ ග්‍රන්ථ ඔයාට හිතෙන විදිහට ඒ ග්‍රන්ථ වාර්ණය කළ යුතුයිද කියන එක ඔයාටම තේරේ. ඔයාට මොකද්ද හිතෙන්නේ? ඔයාට හිතෙන දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්නකෝ. ඉතින් අපි තවත් මේ වගේ කරුණු කාරණා කතා කරමු. එහෙනම් ඉතින් අපට ශක්තියක් වෙන්න ඔයාට නොමිලේම අපිට දෙන්න පුළුවන් අපේ මීඩියම් YouTube channel එක subscribe කරන එක. ඒ වගේම bell icon එක click කරන එක. අපේ වීඩියෝ ඔයාගේ social media හරහා share කරන එක. ඔයාට මොනවා හරි ව්‍යාපාරයක් තියෙනවද? ඔයාගේ ව්‍යාපාරයේ කොමන තත්ත්වේ වුණත් ringing tone එකක් අත්‍යවශ්‍යයි කියලා අපි හිතනවා. මොකද ringing tone එක තමයි ඔයාගේ ව්‍යාපාරය next level එකට ගෙනියන්නේ. ඒ ගැන විස්තරයක් description එකේ තියෙනවා.
ඒවගේම මීඩියම් කියලා රේඩියෝ එකක් තියෙනවා. ලෝකේ ඔයා කොහේ හිටියත් මීඩියම් රේඩියෝ එක අහන්න පුළුවන්. එහෙනම් ඉතින් පරිස්සමින් සතුටින් ඉන්න.